බැලූ බැල්මට ලංකාව කියලා හිතුණා නේද? නෑ නෑ. මේ තමයි ඩුබායි ගාඩන්ස්. ඇරබික් වලින් කියනවා අල් හබයක්. මම මගේ පොඩි වැඩකට දවසක් ගියා ගාඩන්ස් වලට. යූෂුවලි මම දවස ගානේ යනවා. මං ඒ ගිය වෙලාවට ක්ලයිමේට් එක මාරම සනීපයි. ඉතින් මම හිතුවා පොඩි වීඩියෝ එකක් ගන්න ඔයගොල්ලන්ට ගාඩන්ස් වල, ඩුබායි ගාඩන්ස් වල ලංකාවේ වගේ, ලංකාවේ චුටි කැලෑවකට ගියා වගේ හරිම සනීපයි, හරිම සිසිලයි. කුරුල්ලෝ කෑ ගහනවා ඇහෙනවා, වතුර මල් වලින් වතුර වැටෙනවා. මාරම අමුතු වයිබ් එකක් තමයි එතන තියෙන්නේ. ඔයගොල්ලන්ගෙන් කවුරු හරි ඉන්නවා නම් චුට්ටක් අහලා බලන්න කොහොමද ඒ වයිබ් එක කියලා. මම මේ යනකොට මෙන්න මේ පූසා වතුර මලකින් වතුර බොනවා. මං ඉතින් චුට්ටක් එයාට ඩිස්ටර්බ් කළා. බලන්නකෝ. එයා වතුර බොද්දි වතුර බොන එක නවත්තලා ලැජ්ජාවෙන් මං දිහා බලනවා. ඔන්න ආයෙත් එයා දැනගත්තා මං ඉන්නවා කියලා ආයෙත් ඔන්න මං දිහා බලනවා. මං ඉතින් එයාට ඩිස්ටර්බ් නොකර මං ගියා මගේ ගමන. ඉතින් ඔන්න ඔහොමයි ගාඩන්ස් වල මගේ දවස ගෙවුනේ.